ආයුබෝවන් සියලුම දෙනාට මගේ ගිත්තම channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මේ ලස්සන ටී-ෂර්ට් යාන් වලින් ගොතපු මල කොහොමද ගොතාගන්නේ කියලා. පහළ තියෙන bell icon එක click කරලා මාව subscribe කරලා තියාගන්න. මේ වගේ වටිනා නිර්මාණ ඉදිරියටත් කියලා දෙනවා. අපි දැන් බලමු කොහොමද මේ මල ගොතාගන්නේ කියලා. මේ මල ගොතන්න මුලින්ම මම magic ring එකක් කරගෙන chain එකක් ගොතලා දෙපට පිරවිලි 6ක් ගොතා ගන්නවා. 1 2 මේ විදිහට ඔයාලා දෙපට පිරවිලි 6ක් ගොතා ගන්න. දැන් අපි මේ විදිහට මැජික් රින් එක ඇදලා ලං කර ගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ පළවෙනි දෙපට පිරවිලි මුදුනට ලිස්සා හැරීමකින් අපි මේක සම්බන්ධ කර ගන්නවා. කරගෙන එතෙන්ට චේන් දෙකක් ගොතනවා. මේ විදිහට චේන් දෙකක් ගොතා ගන්න. චේන් දෙකක් ගෙතුවට පස්සේ මෙන්න මේ චේන් එක යටින් මෙන්න මේ පළවෙනි චේන් එක යටින් මම මෙන්න මේ විදිහට කටුවේ යාන් එක පටලාන ඇතුලෙන් දාලා නැවත යාන් එක එළියට ගේනවා. දැන් ලූප් 3ක් තියෙනවා. පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා යාන් එක එළියට. නැවත පටලනවා ඇතුලෙන් යවනවා. පළවෙනි ලූප් දෙක ඇතුලෙන් එළියට ගන්නවා. නැවත පටලනවා ඇතුලට යවනවා. පළවෙනි ලූප් දෙක ඇතුලෙන් එළියට ගන්නවා. නැවත පටලනවා ඇතුළට යවනවා පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. මම දැන් 4 පාරක් කරා එකම තැනට ලූප් 5ක් තියෙනවා. පළවෙනිට ගොතාගත්ත චේන් දෙකේ ලූප් එකත් එක්ක ලූප් 5ක් තියෙනවා. මේ ලූප් 5ම ඇතුලෙන් යාන් එක ගේනවා. ගෙනත් අපි ඊළඟට තියෙන චේන් එකට මෙන්න මේ විදිහට ලිස්සා හැරීමක් කර ගන්නවා. දැන් නැවත එතෙන්ට අපි චේන් දෙකක් ගොතා ගන්නවා. චේන් දෙකක් ගොතාගෙන ඒ චේන් එකටම අපි මෙන්න මේ චේන් එක යටින් ඊළඟ තියෙන චේන් එකට යටින් කලින් විදිහටම ඇතුලෙන් දානවා යාන් එක එළියට ඇදලා අරගෙන පළවෙනි ලූප් දෙක ඇතුලෙන් කටුව ගන්නවා නැවත පටලා ගන්නවා ඇතුලට දානවා පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා නැවත පටලා ගන්නවා ඇතුලට දානවා පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා නැවත පටලා ගන්නවා ඇතුලට දානවා පළවෙනි ලූප් දෙක ඇතුලෙන් ගන්නවා. මම 4 පාරක් කරා. දැන් මට ලූප් 5ක් හැදිලා තියෙනවා. ඒ ලූප් 5ම ඇතුලෙන් මම යාන් එක ගේනවා. දැන් නැවත ඊළඟ එකට ලිස්සා හැරීමකින් සම්බන්ධ කරගන්නවා. මේ තමයි මලේ පෙති. මලේ පෙති හැදෙන්නේ මෙන්න මේ පැත්තට. අපි මේක මේ විදිහට අතින් ඇතුලට කරපුවම මේ පැත්තෙන් තමයි මලේ පෙති හැදෙන්නේ. මේ විදිහට තව පෙති 4ක් කරගන්න. දැන් මම පෙති 5ම ගොතා ගත්තා. යාන් එක කට් කරලා තියෙන්නේ. මෙතෙන්ට මේ විදිහට කටුව දාලා යාන් එක ඇදලා අරගෙන ලිස්සා හැරීමක් කරලා මේ මල අවසන් කරගන්න පුළුවන්. මේක පසුපසට අරගෙන සංගව ගන්න. මලෙට ඔයාලා කැමති නම් මේ පැත්ත මල විදිහට ගන්නත් පුළුවන්. මේ පැත්ත මල විදිහට ගන්නත් පුළුවන්. මලේ පෙත්ත හැදෙන්නේ මෙන්න මේ විදිහට. මේ පැත්තෙන් තමයි පොප්කෝර්න් ස්ටිච් එකෙන් මලේ පෙත්ත හැදෙන්නේ. මම දැන් මල ගොතලා ඉවරයි. මේ වගේ වටිනා නිර්මාණ ඉදිරියටත් කියලා දෙනවා. මාත් එක්ක රැඳිලා ඉන්න. මේ ඔයාලගේ ආදරණීය ගෙත්තම